xiaomi redmi note 11 pro 4G smartphone එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඔයාට මිලදී ගැනීමේ පහසුකමද ඇතිව සුපුරුදු පරිදි ස්මාර්ට්ෆෝන් එකේ බෑක් ඩිසයින් එකේම කතා කරමු. ඔයාට මොන වගේ බෑක් ඩිසයින් එකක්ද මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙන්නේ කියන එක පිළිබඳව. ඉතින් ඩිවයිස් එකේ කැමරා සෙටප් එක. ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ quad camera setup එකක්. ඉතින් ඔයාට කැමරා 4කින් සහිතව එන ෆ්ලෑෂ් ලයිට් එක ඔයාට සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාට උපරිම තේරෙන විදිහට වීඩියෝ එකෙන් කතා කරනවා කෙටියෙන්ම. කැමරා 4කින් තමයි අපිට ඩිසයින් එකේ බලා ගන්න හම්බ වෙන්නේ බෑක් ඩිසයින් එකේ. සාමාන්‍ය විදිහට ෆ්ලෑෂ් ලයිට් එක සමාන්විතව. එතකොට ඩිසයින් එකට හම්බ වෙන්නේ glass back side එකක්. ඉතින් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට glass back side එක සහිතව අපිට ආවරණයක් ප්‍රොටෙක්ෂන් එකකින්ද ලබා දීලා තියෙනවා. Gorilla Glass 5 වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකට තියෙන බෑක් ඩිසයින් එකේ තියෙන ආවරණ විදිහට ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාට match unit එකේ සහිත වගේ තමයි glass back side එක බලා ගන්න හම්බ වෙන්නේ. fingerprint ඇලෙන්නේ නැති බොහෝ දුරට. එහෙම නැත්නම් අර ඇලුනත් පේන්නේ නැති විදිහට තමයි back design එකේ ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ. glass back side එකකින් සමන්විතව ඩිවයිස් එකේ බර. ඉතින් ඔයාලට ස්මාර්ට්ෆෝන් එක ටිකක් ග්‍රෑම් 202ක් ග්‍රෑම් 205ක වගේ වෙන සාමාන්‍ය බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ මේවත් එක්ක මිලිමීටර් සාගය ඔයාලට මිලිමීටර් 8.1 වගේ වෙන ෆ්‍රේම් thickness සාගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. පහළ බායකේ ඔයාලට මෙන්න මේ shop දැනුවත් වෙන contact number එකෙන් ඔයාලට මෙයාලට කතා කරලා වැඩි දියුණු විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට කොහොමද ස්මාර්ට්ෆෝන් එක සහිතව එහෙම නැත්නම් ඔයාගේ ඩිවයිස් එක එක්ස්චේන්ජ් කරගන්න එහෙම නැත්නම් ඔයාගේ පරණ ඩිවයිස් එකක් දීලා අලුත් ඩිවයිස් එකකට කොහොමද ඔයා එක්ස්චේන්ජ් වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව ඔයාලට මෙයාලගෙන් ඔයාලට කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම කතා කරන්න ඔයාලට TRC වගේ දේවල් ඇතුව ඔයාලට ස්මාර්ට්ෆෝන් එකක් වගකීමක් ඇතුව ගන්න පුළුවන්කම තියෙන shop එකක් තමයි ඉතින් ඔයාලට මෙන්න මේ පහළ බායකින් දැනුවත් කරන්නේ. ඩිවයිස් එකේ SIM එක ඔයාලට හම්බ වෙනවා hybrid dual SIM slot එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට SD card එක සහිත SIM එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට SD card එක 1TB දක්වා ඔයාලට extend කරගන්න පුළුවන්කමද පහසුකම තියෙනවා. මේවත් එක්ක sound quality හම්බ වෙනවා ඔයාලට stereo sound experience පහසුම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවාට හොඳ sound quality කින්ද සමන්විතව ගන්න පුළුවන්කම තියෙනවා. සහ IR blast එක කොහොමත් හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන IP rating පැත්තෙන් ඔයාට IP53 dust and splash certification option එකද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් අපේ ඩිසයින් එක පැත්තෙන් ප්‍රධාන කරුණු වශයෙන් කතා කරන්න තියෙන ඕන දේවල් ටික තමයි. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් එකට headphone jack එකක්ද ලැබෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට ඩිස්ප්ලේ එක. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ස්මාර්ට්ෆෝන් එක ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් ඔයාලට හම්බ වෙන්නේ පංචවල කටවුට් එකක් සහිතව ගොඩක් දෙනෙක් ආස කරනවා නොට් ඩිස්ප්ලේ එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට අඟල් 6.67 ඉන්චස් super AMOLED panel එකක්. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ ටෙක්නොලොජියක් විදිහට super AMOLED panel එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට අපිට ලැබෙන්නේ. මේ ඩිවයිස් එක ඔයාලට 4G ඩිවයිස් එක 5G එක නෙමෙයි 4G ස්මාර්ට්ෆෝන් එක. ඉතින් xiaomi redmi note 11 pro 4G තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක super AMOLED panel එකකින් සමන්විතව එන gaming touch sample rate එක ඔයාලට 360 Hz වලින් support කරන touch sample rate එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ smooth ගතියකින් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට ultra fast refresh rate එකක් විදියට ඔයාට 120 Hz වලින් support කරන refresh rate එකක් තමයි screen refresh rate එක විදියට ඔයාට device එකට බල ගන්නවා. මේවත් එක්ක ඔයාට නිස්සාගේ සාමාන්‍ය භාවිතයට ඔයාට නිස් 700කින්ද සමන්විතව එහෙම නැත්නම් අවි වගේ භාවිත කරනවා නම් උපරිම max quality නිස් 1200කින් සමන්විතව වෙන brightness level එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ඉතින් ඔයාට මිලත් එක්ක හොඳ තත්ත්වයේ brightness level එකක් විදියට ඔයාට මේ device එකේ තියෙන brightness quality ඔයාට හඳුන්වන්න පුළුවන්කම තියෙන අතර screen to board ratio එක 186ක වගේ එන screen to board ratio එකකින් සමන්විතව resolution pixel resolution හම්බ වෙනවා 1080 2400 වගේ කියන pixel range එකෙන් සමන්විතව අඟලකට pixel 395ක වගේ එන pixel density එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ඔයාලට හොඳ තත්ත්වයේ display quality එකෙන් සමන්විතව එන display ආවරණයක් smartphone එකට ලැබෙනවා. Coring Gorilla Glass 5 වලින් තමයි smartphone එකේ තියෙන display protection එක ඔයාලට ලැබෙන්නේ. එතකොට අපිට බෑක් ඩිසයින් එකට සහ ඩිස්ප්ලේ එකකට ඔයාලට හොඳ තත්ත්වයේ ආවරණයක් විදිහට ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් අපිට හිතන්න පුළුවන්කම තියෙන ආරක්ෂාවල තියෙන version විදිහට සහ IP rating ද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඩිස්ප්ලේ එකේ තියෙන quality පැත්තෙන් සඳහන් කරොත් ඔයාලට super AMOLED panel එකක් කියද්දී අපිට dark quality එක කොහොමද sharpness බව කොහොමද හොඳ contrast racing ඉන්න සමාන්විතව display panel එකක් කියන එක පිළිබඳව ඔයාලට කියන්න දෙයක් නැහැ කොහොමද කියන එක පිළිබඳව. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ colors පැත්තෙන් සංසන්දනය කරද්දී ඔයාලට 60 million වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකේ display colors විදිහට අපිට බලා ගන්න හම්බ වෙන්නේ.
ඉතින් ඔයාලට හොඳ quality එකක් විදිහට හොඳ සාමනස් quality එකක් ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට හොඳ ස්මූත් වගේකින් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට තමයි device එක refresh rate එක ලැබෙන්නේ. ඔයාලට ultra fast refresh rate එකක් විදිහට ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒක නිසා ඩිස්ප්ලේ එකේ තියෙන fast ගතිය කොහොමද කියන එක ගැන ඉතින් ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. හොඳ තත්ත්වයේ screen refresh rate එකෙන් සමන්විතව එන 360 Hz support කරන screen touch AMOLED එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඔයාලට හොඳ ගතියකින් හොඳ ස්මූත්ම ඇප් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට තමයි device එකේ display එකෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම තමයි ඉතින් ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යයෙන්ම 15 බායකින් දනුවත් කරන සාකා දෙකම දනුවත් කරන මෙයාලගේ shop දනුවත් කරන contact number එකෙන් ඔයාලට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම විස්තර කියවගෙන ඔයාලට අවශ්‍ය සේවාව ගන්න පුළුවන්කම තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ RAM එක ROM එක ඔයාලට හම්බ වෙන්නේ 4GB සහ 6GB සහ 8GB RAM එකක් ලැබෙනවා. මේවත් එක්ක ඔයාලට 64GB සහ 128GB ROM capacity එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ඔයාලට SD card එකක් extend කරගන්න පුළුවන්කම පහසුකමද තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකට 1TB දක්වා extend කරගෙන හැකියාවද තියෙනවා. virtual RAM එක හම්බ වෙනවාට 3GB දක්වා extend කරගන්න පුළුවන්කම පහසුකමද ඇතිව. ඉතින් ඔයා වීඩියෝ බලද්දී පොඩ්ඩක් software pages වගේ දේවල්ද change එකෙන් සහිතව තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක. ඉතින් ඔයාලට MediaTek Helio G96 කියන 12 nanometers වලින් support කරන processor එක තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. clock speed එක ඔයාලට මෙගාහර්ට් 2050ක වගේ ස්පීඩ් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට Mali G57MC2 කියන graphic version එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් device එකේ තියෙන chipset එක ගැන සඳහන් කරද්දී ඔයාලට මේ chipset එක නිෂ්පාදනය වෙන්නේ 2021 වගේ. එහෙම නැත්නම් අපිට launch වෙන්නේ 2021 වගේ තමයි අපිට මේ chipset එක නිෂ්පාදනය වහ එහෙම නැත්නම් launch වීමක්ද වෙන්නේ. එතකොට මේ chipset එක ගැන සඳහන් කරද්දී ඔයාලට සාමාන්‍ය හොඳ display technology එකක් සහිතව භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට හොඳ තත්ත්වයේ කැමරා ක්ලියර් එකක්ද ගන්න හැකියාවද තියෙනවා. ඒ වගේම තමයි multitasking භාවිතා කරද්දී app භාවිතා කරද්දී performance පැත්තෙන් වලට CPU එක පැත්තෙන් හොඳ තත්ත්වයේ speed එකක් smooth ගතියක් ස්මාර්ට්ෆෝන් එකේ තියෙන processor එක පැත්තෙන් අපිට ලැබෙනවා කියලා හිතන්න පුළුවන්කම තියෙන තත්ත්වයක chipset එකක් තමයි ඔයාලට මේ device එක ලැබෙන්නේ. ඊට අමතරව ගේමින් පැත්තෙන් කතා කරත් උනොත් වලට සාපේක්ෂව හොඳ තත්ත්වයේ ගේමින් එක්ස්පීරියන්ස් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාලට 360 Hz support කරන ගේමින් ටච් AMOLED එකක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. ඒ නිසා ඉතින් අපිට ගේමින් පැත්තේ ලොකුවට අඩුපාඩුවක් දකින්න හම්බ වෙන්නේ device එකේ තියෙන chipset එකට. ඊට අමතරව battery capacity පැත්තේ වුණත් ඉතින් ඔයාලට හොඳ battery capacity එකක් සහිතව ඔයාලට හොඳ use experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට charging speed එකක් ඔයාලට හොඳ තත්ත්වයේ charging speed එකක්ද මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක ඔයාලට Antutu benchmark score එක පැත්තෙන් ඔයාලට ලක්ෂ 3කට වගේ අධික score එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. single core සහ multi core score එක රේටින් එක වාට සාමාන්‍ය අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට මෙතනින් වාට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් device එකට ලැබෙනවා quad camera setup එක Samsung HM2 megapixel 108ක aperture f1.9 වලින් wide lens එකක් සහ Sony IMX 355 megapixel 8ක ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth lens එකකින්ද සමන්විතව වාට සාමාන්‍ය කැමරා පැත්තෙන් වාට හොඳ තත්ත්වයේ quality එකක් ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් වාට average features පැත්තෙන් සඳහන් කරාදී auto focus පහසුකම, night mode එක, portrait mode එක, pro mode එක, AI scene detection පහසුකම, panorama පහසුකම, face detection, HDR, ISO settings, scene mode එක, white balance settings සහ touch focus වගේ features ද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර ස්මාර්ට්ෆෝන් එකේ තියෙන වාට කැමරා quality පැත්තෙන් 1080p 30fps දක්වා තමයි උපරිම වීඩියෝ quality වාට ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි selfie කැමරාවට හම්බ වෙනවා megapixel 16ක aperture f2.5 wide lens එකක් සහ selfie video පැත්තෙන් අපිට 1080p 30fps දක්වාද වීඩියෝ පහසුකමකින් සමන්විත වාට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි device එකේ තියෙන sensor පැත්තෙන් සඳහන් කරද්දී වාට හම්බ වෙනවා side mounted power button එක තමයි ඉතින් වාට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන fingerprint scan එක වාට අන්තර්ගත වෙන්නේ. එතකොට accelerometer එක හම්බ වෙනවා, gyroscope හම්බ වෙනවා, compass සහ virtual proximity sensors වලින්ද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට අපිට battery capacity එක හම්බ වෙනවා milliampere 5000 battery capacity එකකින්ද සමන්විතව 67 watt fast charging තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන උපරිම charging speed එක විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සාමාන්‍ය විනාඩි 15ත් 20ත් වගේ ඇතුළත වාට 151ක වගේ average charging speed එකක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ලබා ගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි අපිට 67 watt fast charging එක පැත්තෙන් වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් වාට මේ device එකේ price එක, location, details සහ හැමදේම වාට ගන්න පුළුවන්කම තියෙනවා. ඒක ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යයෙන්ම 15 බාහික ගිහපු shop එක දැනුවත් කරන contact number එකෙන් වාට කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඔයා කොහොමද මේ ස්මාර්ට්ෆෝන් එක හෝ ඔයාට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්නේ කොහොමද කියන එක පිළිබඳව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔක්කොටම බුස්සන්න හැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.